Hello everyone. දැන් අපේ WhatsApp group එකේ keshatransplant family එකේ ඉන්නේ අපේ කෙසිට clients ලා විතරයි. කියන්නේ වෙන අයට බාහිර අයට මෙතන සම්බන්ධ වෙන්න බෑ. අපෙන් කෙසිට වල අර කෙසිට වැවෙන කාලෙදී මුළු මාස 6ේදී අපි ඒකෝගේ තියෙන ප්‍රශ්න ටිකට උත්තර දීලා පුළුවන් තරම් සාර්ථකව මේ වැඩේ කරන එක තමයි අපේ උත්සාහය. කියන්නේ ඒගොල්ලෝ උපදෙස් දීලා කෙසිට බලා ගන්න විදිය පෙන්නලා මග පෙන්නලා කෙසිට අරන් දෙනවා. දැන් මෙතන අද හොඳ දෙයක් වුණා. අපේ client කෙනෙක් යාගේ මාස 6 රිසල්ට් එක පෙන්වනවා. මාස 6 වුණ 50ක් 60ක් වගේ වෙලා තියෙනවා. සම්පූර්ණ වෙවිලා නැහැ. සාමාන්‍ය මාස 18ක් යනවා. හැබැයි වෙලා තියෙන යාගේ පෙන්වුම සම්පූර්ණ වෙනස් වෙලා. ඉතින් දැන් මේක බලමු තවත් හිටෝපෙකින් මම හිතන්නේ ළඟදී හිටෝපෙකින් යාගේ තාම එච්චර වෙවිලා නැහැ. එයා බලලා කියනවා මේක මේ දෙන්නෙක් කියලා. ඉතින් එතනින් මොකද්ද ඔප් වෙන්නේ එක දෙයයි. කෙස් ස්වභාවිකව ලස්සනට අලංකාරව කෙසිට වන්න ඕන නම් කලියුත්තේ සෆාය තාක්ෂණය. ඒක තමයි ලෝකේ හොඳම තාක්ෂණය. ඒකයි අපි කියන්නේ මුදල් පුළුවන් නම් තුර්කිය යන්න මුදල් අමාරු නම් අපෙන් කරන්න. එච්චරයි තියෙන්නේ. මොකද අන්තිමට කරන්න තුර්කියේ සෆාය එක. ඒක තමයි ලෝකේ තියෙන හොඳම තාක්ෂණය. අපි තමයි ලංකාවේ PhD ශාස්ත්‍රය කියන රජයේ අපදින්චි තුර්කියේ සෆාය කරන එකම ආයතනය. දැන් කෙස් අඩුවක් තියෙනවා නම් එන්න අපි සහාය වෙනවා. පෙනුම සම්පූර්ණ වෙනස් කරන මේ කෙස් හිටුප එක්කෙනා වගේම ලොකු වෙනසක් කළ දෙන්නම්. ඒකත් එක්කම වාගේ පෙර තිබුණු පෙනුම 100%ක් අපි වෙනස් කරලා දෙන්නම්. එතකොට වෙන්නේ අන්තිමට වාගේ කෙස් අඩුවක් තිබ්බද කියලාවත් වදුරායටත් මතක නැහැ, වෙන අයට හොයන්නත් බෑ. ඒ තරම් පුදුම වෙනසක් වෙනවා. කෙස් යන එකත් අපි නතර කරමු. ඒකට Finasteride 0.25 ද්‍රාවණය පාවිච්චි කරන්න. අපේ ඔක්සිජන් තරහ නොමිලේ හම්බ වෙනවා මාසපත අපේ clients ලට. ඉතින් ඒකත් කළ යුතුමයි. තියෙන කෙස් එකත් ආරක්ෂා කරන්න ඕන. ඒකට යන්න දුන්නොත් ඉතින් ඒ ටිකත් හිටවන්න වෙයි. ඉතින් ඒක නොයා ඉතුරු හරිය අඩුව හදා ගන්න. ඉතින් කෙස් ඕනනම් සෆායම කරන්න. උපදෙස් ඕනනම් keshatransplant අමතන්න. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්